right. MCQ number 7 target MCQ number 7 මේ පේපරේ ඇත්තටම මට අවශ්‍යතාවය තියෙනවා වගේ ටාගට් එක හදන්න වැඩි ලකුණු ගන්න. තේරුණාද? හරි. අපි ලස්සන ඩිස්කෂන් එකක් දාමු. ඔක්කොම ටික මතක් වෙන්න දාමු. හරි. මට කියන්න බලන්න. ප්‍රශ්න කීයද? 30යි. right. ඊළඟ සතියේ ඉඳලා ප්‍රශ්න 40යි. 50ම දාමු. ප්‍රශ්න 50ම දාමු. දැන් ෆුල් පේපර් එක කරන්න පුළුවන්. පැය දෙකයි. okay? එම කරමු. හරි. Select the compound that pentose does not contain as a component. Pentose එකක් නැති කෙනෙක් අහන්නේ. Pentoses තිබ්බ කාගේද? heavy cellulose වලයි ආයේ nucleotides වලයි විතරයි. okay? heavy cellulose වලයි nucleotides වලයි ආයේ එහෙමයි. හරි. එහෙනම් අපි බලමු ATP වල pentose එකක් තියෙනවද? තියෙනවා. එහෙමයි. ribose. හරි නේද? ribose තමයි තියෙන්නේ යාගේ. හරි. ඉනියුලින් වල තියෙනවද? නෑ. එයාගෙන් හැදිලා තියෙන කාගෙන්ද? ෆ්‍රක්ටෝස්. ෆ්‍රක්ටෝස් කියලා කියන කාබන් 6ක කෙනෙක්. එහෙනම් පෙන්ටෝස් එකක් නෙමෙයි ඒක හෙක්සෝස් එකක්. ඒක තමයි උත්තරේ. රයිට්. දාගන්න. හෙමිසෙලුලෝස් කියන්නේ පෙන්ටෝස් එකක්. නේද? හෙමිසෙලුලෝස් හැදිලා තියෙන්නේ ලියා ගන්න පුළුවන් ඕන නම් අවශ්‍ය නම් පෙන්ටෝස් and හෙක්සෝස් වලින්. මාක් කරගන්න පුළුවන්. හරි? ඕකේ. ඊට පස්සේ NAD+. NAD+. ඔයාලට මොනවා හරි ලියා ගන්න ඕනේ නම් ඔයා කොලයක් අරගෙන ලියා ගන්න ඕනේ. එහෙමද? ලියා ගමු ඕන නම් ඔයාගේ ටියුට්ස් තියෙනවා නම් ඒක ලියා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ පොත තියෙනවා නම් ඒක ලියන්නත් පුළුවන්. ගැටලුවක් නැහැ. හරි? NAD+ වල රයිබෝස්. ඕකේ? රයිට්. ඊට පස්සේ RUBP වල රයිබෝස්. රයිබෝස් නෙමෙයි. RUBP නියමයි. රිබියුලෝස් තියෙන්නේ නියමයි. 5 රිබියුලෝස් තමයි තියෙන්නේ. ඒකත් 5 කාබන් කම්පවුන්ඩ් එකක්. එහෙනම් උත්තරේ එන්නේ අංක 2. ෆ්‍රක්ටෝස් තමයි උත්තරේ එන්නේ. දෙවෙනි ප්‍රශ්නෙට යනවා monosaccharides that construct non-reducing disaccharide. ඕක ඇවිල්ලා 2000 structured essay paper එකේ පළවෙනි ප්‍රශ්නේ part 1 එක කියලා. හරිද? මම අද දැන් ඩිස්කස් කරා. ඒකයි. හරි? එතකොට non-reducing disaccharide එක කවුද අපි දන්න එකම එක්කෙනා සුක්‍රෝස්. සුක්‍රෝස් හැදිලා තියෙන කාගෙන්ද කියන්න? නියමයි. glucose plus නියමයි. right. fructose. එහෙනම් උත්තරේ අංක 3 නියමයි. අංක 3 what is correct regarding water කියලා අහනවා. in water molecule oxygen atom is slightly positive ද හරිද වැරදිද? negative අනේ පිස්සුද oxygen ඇවිල්ලා more electronegative නේ. එහෙනම් ඒක ඇවිල්ලා delta negative, hydrogen ඇවිල්ලා delta positive, hydrogen ඇවිල්ලා delta positive. නම් ඒක වැරදි. hydrogen is slightly positive කියලා වෙන්න ඕනේ. එහෙනම් ඒක වැරදි. අංක 2 attraction between water molecules and other substances. ඉව ගමන් වලට එන්න ඕනේ ඔය කියන්නේ addition ගැන කියලා. water molecules නම් cohesion, water other molecules නම් addition. ඉවරයි යන්නේ. ඒක වැරදි. අංක 3 at 4 degrees Celsius temperature water freezes and forms a crystal that is called ice cubes. start වෙන්නේ එතනදී බිඳුවේ තමයි ඔය වැඩි සිද්ධ වෙන්නේ. එහෙනම් ඒක වැරදි. අංක 4 versatility as solvent is given to water due to its polarity. ඒක හරි. අපි කිව්වනේ soluble නැද්ද කියන එක depend වෙන ළමයි ionic nature එක අනුව නෙවෙයි polarity එක අනුව. polar dissolves well in polar, non polar dissolves well in non polar. තේරුණාද? හරි? ඒ කියන්නේ මේ අහන්න මම කිව්වේ කොයි වෙලාවත් polar ඒව දිය වෙන්නේ polar වල විතරයි කියලා නෙවෙයි. polar ඒවට non polar වල දිය වෙන්නත් පුළුවන්. හැබැයි ඊට වැඩිය polar will dissolve more in polar solvents. තේරුණාද? Okay. Water being the universal solvent is because it will form hydrogen bonds around a particular molecule. Due to high heat of vaporization, water will function as a thermal buffer. වැරදි. Due to high specific heat capacity තමයි thermal buffer එකක් වෙන්නේ. High heat of vaporization එකකින්ද මොකද්ද වෙන්නේ? Prevents overheating. නියමයි. මම ඔය කියලා දුන්නා නේද? right. ඔක්කොම කියලා දුන්නා. Prevents overheating. ඔය ලියා ගන්න. අමතක වෙන ඒවා ලියා ගන්න. මොකද්ද කිව්වේ? high specific heat capacity එක හින්දා මොකද වෙන්නේ?
thermal buffer එකක් විදිහට වැඩ කරනවා. හරිද? high latent heat of vaporization in the prevents overheating. හරි. අංක 4. sorry. අංක 3 උත්තරේ එන්නේ එතකොට අංක 4 නේ. 3 උත්තරේ අංක 4. හරි. අංක 4. ප්‍රශ්න අංක 4. Which of the following structures of the cell and its function is correctly matched කියලා අහනවා. Cytoskeleton provide protection and support to the cell. protection එකක් දෙන්නේ නැහැ නේ. protection එක දෙන්නේ සාමාන්‍යයෙන් cell wall එකෙන් නේද? cell wall එකෙන්නේ දෙන්නේ. මේක වැරදි. peroxisomes convert fatty acids to sugar නැහැ වැරදි. ඒ කවුද? glyoxysome තමයි fatty acids sugars කරන්නේ. නියමයි. Golgi apparatus production of peroxisomes නැහැ lysosomes. lysosomes. endoplasmic reticulum එකෙන් synthesis of glycoprotein වල වැරදි. glycolipids හදනවා. හරිද? rough endoplasmic reticulum එකෙන් තමයි glycoprotein synthesis එක වෙන්නේ. transport glycoproteins. synthesis lipids. yes lipids කියන්නේ ඔක්කොම ටික හදනවා. ඒවා ඔක්කොම හදනවා. lipids කියන්නේ හදනවා. හරි? because it contains enzymes. okay it is involving in metabolism. හරි? අනිත් එක තමයි rough endoplasmic reticulum synthesis of membrane phosphate. ඒක හරි. මතකනේ carbohydrates ටික, phospholipids ටික, cholesterol ටික දානවා ඒකට. ඊට පස්සේ it will synthesize the membrane structure. එහෙනම් 4 උත්තරේ අංක 5 කියලා තමයි එන්නේ. එහෙනම් පස්වෙනි එක from the following which does not contribute to formation of the structure of the nucleus. nucleus එකේ කෑලි 4යි. කියන්න බලන්න. නියමයි. nuclear envelope එක. nuclear envelope එක ඊට පස්සේ හරි. nucleus එකේ cytoplasm එක වගේ තියෙන්නේ මොකද්ද? nuclear matrix එක. ඊට පස්සේ nucleolus එක තියෙනවා. ඊට පස්සේ මේකේ තියෙනවා මොනවද? නූල් බෝලේ දිගැරිය වගේ chromatin. හරිද? right. එහෙනම් බලන්න nuclear matrix එක ඕනේ, envelope එක ඕනේ, chromatin ඕනේ, plasmid. කියන්නේ plasmids. ඒ plastids. හරි. plasmid and plastid පටල ගන්න එපා. right. plastids ලා හම්බෙන්න අපිට 7 වෙනි පාඩමේ. හරිද? plastids ලා තමයි මම අර කිව්වේ membrane bounded structures කියලා. 3 දෙනෙක් ගැන කියනවා කවුද? chloroplast නියමයි, chromoplast ආයේ leucoplast. right. මේක 4 වෙනි පාඩමේදී හම්බ වෙනවා. leucoplast කියන එක 4 වෙනි පාඩමේදී හම්බ වෙනවා. අපිට හම්බුණා නේද? මේක එනවා. මේක තිබ්බනේ. මූ හම්බෙන්නේ නැහැ. හැබැයි ඒක සමහරලාට අහනවා. chromoplast එකෙන් තමයි අර anthocyanin pigment එක තියෙනවා කිව්වේ. ඒව ස්ටෝර් වෙනවා. plasmids are extra chromosomal elements. extra chromosomal elements found in prokaryotes. found in prokaryotes. found in prokaryotes. නිකන් බය වෙන්න එපා chromosomal element කිව්වට. chromosome එකක්. උට වැඩිපුර දැන් සාමාන්‍ය අපි ගත්තොත් right prokaryote කෙනෙක්ට අපි අඳින්නේ බැක්ටීරියා කෙනෙක්නේ. එයාගේ තියෙන්නේ මතකද අපි ඇඳා මෙන්න මේ වගේ circular DNA එකක් නේද? දැන් ඒකේ අර සම protein එහෙම මෙන්න මේ විදිහට තියෙනවා. So what is this area called? Nucleoid area or the nuclear area of the cytoplasm of a prokaryote. හැබැයි additionally සමහර වෙලාවට එයාට තව එක්ස්ට්‍රා මෙන්න මේ වගේ circular DNA එකක් තියෙන්න පුළුවන් එකක් දෙකක්. මේවා තමයි කී අකුරයි තපල ගන්න එපා. So you are learning it in 7th lesson. හරිද? lesson එක ඉගෙන ගන්නවා. නෑ උත්තරේ තෝරන්න පුළුවන් නේ. ඉතුරු කට්ටිය ඔක්කොම ඉන්නවනම් මූ ඉඳී නෑනේ. එහෙනම් ඒක තමයි උත්තරේ වෙන්නේ. හරි. තපල ගන්න එපා මේ එකක්වත් ළමයි. If you want to draw, you can draw this. So this is not the mitochondria that I have driven. So driven by drawn. This is a bacterial prokaryotic cell. ඒකේ තියෙනවා මේ අහන්න මේ වලින් තමයි ඔය බැක්ටීරියා සමහර දැන් සමහර හෙම්බිරිස්සාව හැදිලා තිබ්බට සමහර වෙලාවට ඒ වෛරස් එක වගේ ඒ බැක්ටීරියා එක වගේ ඇඟට ආවත් ඒක හැදෙන්නේ නැහැ. හැබැයි
චිකන් පොක්ස් තියෙන එක මීටර් 100ක් දුරින් ගිහලා අබුක් ගාලා කැස්සත් හැදෙනවා. හේතුව අකුමෝ ඉන්ෆෙක්ෂස් හැදෙනවා. චිකන් පොක්ස් ඇති. තේරුණා? those characters are given by these plasmids. තේරුණා? plasmids ලගෙන් දෙන්නේ ඉන්ෆෙක්ට් වෙන්න පුළුවන් හැකියාව. we learned in the 9th lesson රණ්ඩ පාඩම් දෙකක තියෙනවා. 9th lesson that is called the virulence for pathogenicity. Okay, later we'll learn. හරි? Okay. 6 අද කියලා දුන්න එක අම්මා. අද මේ මුන්ට කියලා දුන්න එක. හරිද? right. දවස් 28ට කරපු දෙයක්. අද නියුක්ලික් ඇසිඩ් කරේ. මං කිව්වා ඕක MCQ එකේ වෙලාවෙත් කිව්වා. බලන්නකො ඈ. select the correct one. Phospholipids are composed of one fatty acid and two phosphate groups. හරිද? නෑ. phospholipid හැදිලා තියෙන්නේ two fatty acids, one phosphate group and one glycerol molecule plus organic molecule that contains nitrogen such as choline. හරිද? choline වල nitrogen තියෙනවා. දුන්නනේ දෙක? කිව්ව නේද? ඒක මතක තියාගන්න ඕනේ. choline වල nitrogen තියෙනවා. ඒක අහනවා. ඒක කොහෙද දීලා තියෙන්නේ? molecular structure එකේ choline ඇදලා තියෙන එකේ nitrogen ඇදලා තියෙනවා. අහන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් අපි දන්නවා ලිපිඩ්ස් වල තියෙන කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් විතරයිනේ. හැබැයි මෙයාගේ තියෙනවා nitrogen එක. Okay. rRNA is the most abundant type of RNA in the cell. හරිද? හරි. And it has a complete regular the irregular. rRNA irregular. rRNA කොහෙද තියෙන්නේ? ribosomes වල. ribosomes වල. හරි. Incomplete double helix twin. හරිනේ? පොතේ තියෙන්නේ one complete turn contain 10 base pairs කියලා. මම අද කිව්වා මොන්ට. මම අද උගන්වද්දි කිව්වා මේ ප්‍රශ්නේ එනවා 10 base pairs නෙමෙයි 20 bases කියලා අහන්න පුළුවන්. හරිනේ? right. මේ විදිහටම තියෙනවා. හරි. Chitin is a component of the algal cell wall and exoskeleton of earth. නෑ. algal නෙමෙයි fungal cell wall. fungal cell wall. Genetic information of eukaryotes is mRNA in the nucleus. mRNA නෙමෙයි. eukaryotes ලගේ තියෙන DNA වල. හරි DNA. එහෙනම් උත්තරේ එන්නේ 6ට අංක 3. 6ට අංක 3. අඩුපාඩු මොනවා හරි තියෙනවා නම් හදාගන්න මම වෙලාව දෙන්නම් විනාඩියක් විතර. හරි නේද? okay. අය ඉවරයි. ඊට පස්සේ
හරි. හරි. එනක නම් ආරක්ෂා කරගෙන මොය එන්නේ උතකට මේ මූ හරි කියලාමයි හරි මම දැක්ක මේ ළඟදී එක්කෙනෙක් දාලා දිනවා it was never the plan to be the doctor's wife but to be a doctor wife නියමයි it was never the plan to be a doctor's wife ඩොක්ටර් එක බඳ ගන්න නෙමෙයි ඕනේ ඩොක්ටර් වයිෆ් කෙනෙක් වෙන්න ඕනේ හරිද okay හරි select the incorrect අnder incorrect එක අහන්නේ in a compound microscope total magnification is calculation of the object හරි නේද right එහෙම calculate කරන total magnification one of the disadvantages of the electron microscope is that it is unable to observe ඒකත් හරිනේ live බලන්න බෑනේ ඔක්කොම මර heavy metals වලින් stain කරන්න එපානේ vacuum එකනේ දාන්නේ in a scanning electron microscope some of the electrons that fall onto the specimen are observed ලු හරි ඒකත් හරි some are observed and others are reflected නේ reflected එක ගන්නවා මොකෙන්ද electron micrograph එකට හරි නියමයි in a light microscope resolution power is 0.2 micrometers low and magnification is 1 into 10 to the power respectively 1000 light microscope එකේ 1000 ගුණයයි okay right 1 into 10 to the power 5 1 into 10 to the power 3 හරි 1 into 10 to the power 3 හරි right ඔහොම තමයි එන්න ඕනේ එතකොට ඒක තමයි වැරදි එක 5 very thin specimens are used in transmission ඒක නියමයි හරි එහෙනම් උත්තරේ 4 incorrect නේ අහන්නේ උත්තරේ 4 කියලා තමයි එන්නේ 7 some events occur in meiosis are හරි දැන් මේ වගේ එකක් දුන්නාම මොකද කරන්නේ right ඔය ටික ඔක්කොම කියවන්න එපා නිකන් පුරුට වෙලාව යනවා නේ වෙන්නේ ඔයා පල්ලේ අහලා තියෙන එක බලන්න events that occur in meiosis 1 එකේ සිද්ධ වෙන දේවල් අහන්නේ එහෙනම් ඔයා ලියාගෙන දැන් කියවන්න උඩ ටික crossing over සිද්ධ වෙන්නේ meiosis 1 එකේ prophase එකේ prophase 1 of meiosis 1 ඕන ලියා ගන්න පුළුවන් අමතකයි නම් homologous chromosomes arranged randomly at the metaphase 2 වෙන්නේ මොකේද metaphase 1 of meiosis 1 හරි මරිත් සිද්ධ වෙන්නේ anaphase 2 of meiosis 2 genetically non-identical nuclei are formed within a cell දෙකේම වෙනවා telophases වල තමයි finally after cytokinesis sorry telophase එකේ නේ telophase 1 and telophase 2 එකේ තමයි සිද්ධ වෙන්නේ එහෙනම් එන්නේ A B D දෙක 9 which statements given below are correct regarding cell division at the end of telophase in mitosis two genetically identical daughter cells are produced low at the end of telophase in mitosis two genetically identical daughter cells are produced cytokinesis එකේ තමයි cells හැදෙන්නේ මේකේ නියුක්ලියයි හැදෙන්නේ right ඒක තමයි වැරද්ද තියෙන්නේ identical nuclei are formed කියලා එන්න ඕනේ දැන් මේ ප්‍රශ්නේ මට විදිහට හම්බෙලා තිබ්බේ නෑ තාම මේ අද තමයි යෝග හම්බුනේ හොඳයි නියමයි ඔයාලා හොඳට ඒක බලලා තියෙනවා හරි හොඳයි synapses part of the non-sister chromatids of paired homologous chromosomes break and exchange and rejoin at corresponding point ලු හරිනේ okay genetic variation due to crossing over recombination and natural selection නෙවෙයිනේ independent assortment ඔය ඔක්කොම සිද්ධ වෙලා තමයි natural selection එක වෙන්නේ මතකයි නේද හරි එහෙනම් උත්තරේ එන්නේ D එක දෙනවා during anaphase 1 in meiosis 1 homologous chromosome separate ලු හරි නේද anaphase 1 එකේ chromosome තමයි separate ලා යන්නේ anaphase 2 එකේ chromatids තමයි separate ලා යන්නේ එහෙනම් උත්තරේ එන්නේ BD අංක 1 අංක 10 හරිද correct regarding the role of enzymes in regulating metabolic reactions too correct regarding the role of enzymes බලමු enzymes reduce the rate of reaction at different pH ranges
other than its optimum pH value due to alteration of the active site. And rate එක අඩු වෙනවල pH ranges වල other than the optimum pH due to the alteration of the active site. Due to the alteration of the chemical bonds නේ. හැබැයි active site එකේ shape එක වෙනස් වෙනවා. ඒක නිසා. හරි ඒකත් ලාවට හරි. ඔහොමම තියන්න ඊට වැඩිය ලාවට නෙමෙයි ඊට වැඩිය හොඳ හරි එකක් තියෙනවද කියලා බලන්න. මොකද මේකේ හැම වෙලාවෙම අහන්නේ most appropriate. තේරුණාද? most appropriate එක අහන්නේ. ඒකත් හරිනේ කියලා කියන්න බෑ. තේරුණාද? ඊට වැඩිය හරි එකක් තිබ්බොත් අපි ඒකට ගහන්න ඕන. Most enzymes need cofactors නෑ. Some enzymes need cofactors. When the temperature of the reaction medium is increased, enzyme reactions tend to increase continuously. පිස්සුද බං? එනවා පොතෙන් වෙනකන්ද optimum temperature එක නගනවා ඊට පස්සේ මොකද වෙන්නේ denature වෙන හින්දා rapid decline නියමයි. Action of comparative inhibitors can be reversed by increasing the substrate. හරියටම හරිනේ. එලින්ම දීලා දෙන පොයින්ට් එකක්. එහෙනම් හතර තමයි හරියටම හරි උත්තරය. ආයේ පස්වෙනි එකත් බලමු. The molecules that regulate enzyme action naturally are reversible inhibitors. Regulate කියන්නේ allosteric නේ. Molecules that regulate enzyme action naturally are reversible inhibitors. Reversible inhibitors. ඔව්. නෙමෙයි. ඔව් හරි. act like නේ. නෙමෙයිනේ. වෙයි මෙහෙමයි. ලාවට හරි. මොකද allosteric inhibitorsලා competitive වගේ තමයි bind වෙන්නේ. මතකයි නේද? අර excess concentration වැඩි වුණාම ගිහිල්ලා වෙලා feedback inhibition එකක් එහෙම සිද්ධ වෙනවා. හැබැයි ඊට වැඩිය මම නම් කියන්නේ හතරවෙනි point එක තිත්තටම හරිනේ. මම දෙන්නේ උත්තරේ 4 විතරයි. එහෙනම් 10 උත්තරේ 4 කියලා තමයි යන්නේ. 10 උත්තරේ 4 කියලා එන්නේ. හරි. විනාඩි දෙකක් දෙන්නම්. තව මොනවා හරි අඩුපාඩු තියෙනවා නම් හදාගන්න. හරි. ඊට පස්සේ
හරි. ඕකේ. මන් දන්නේ නැහැ. ළමයි මේ මෙතන ඉන්න කට්ටිය මොකද්ද කියනවා. මේ මම දන්නේ නැහැ. not accountable for that. 11. හරි. මේ දැන් මේ දවස්වල දැන් මේ සැරේ ගිය සතියේ අවුරුදු තිබ්බනේ. නේද වෙයි ලැහුවේ නැද්ද මොනවද කරන්න කියලා. ඒ කියන්නේ ඔයාලා ගෙදරට ආපු කට්ටිය ඇහුවේ නැද්ද ඔයාලගෙන් මම ඔය කියන කතාව ඇහුවේ නැද්ද? ඇහුවනේ. ඇවිල්ලා මොකද දැන් කරන්නේ කොහොමද තාත්තේ ඇහුවනේ. ඒ ඔයාලට ඉවරම ආදරේ නේද ඒක? ඒක තේරුම් ගන්න. තේරුණා? ඒ ඔයාලට වැඩිපුරම ආදරේ නේද ඒ හින්දා. කෙලෙනකම් බලන් ඉන්නේ ඒකයි. තේරුණාද? ඒක මතක තියාගන්න. හරි. 11 ස්ටේට්මන්ට් එකයි රීසන් එකයි from the above. මේ අහන්න. මේ මේවා කියව ගිහිල්ලා ඉවරලා ආයේ උත්තර ටික තෝරන්න ගියොත් තව වෙලා යනවනේ. මං කිව්වේ MC එක පටස් ගාලා කරන්න කියලා. ඊට පස්සේ නැවත චෙක් කරන්නකො රීකරෙක්ෂන් කරන්නකො. ඒකින්ද අපි ස්ටේට්මන්ට් එක බලමු. Only the statement A and its reason is correct ලෝ. බලමු. Activity of enzyme rapidly decline beyond the optimum temperature. හරිනේ. Reason alter the complementary nature of the active site by DNA. ඒකත් හරිනේ. හරියටම හරිනේ. ඒ තියෙන උත්තරෙත් එක මං හිතන්නේ ඔක්කොම ටික try check කරන්න වෙයි. හරි. Comparative enzymes reduce the rate of enzyme reaction. හරි. Comparative enzyme නේ inhibitors නේ. Inhibitors. ඔව්. වැරදිනේ. Substrate molecules cannot bind to the enzyme due to the alteration of the active site. ඒක හරිනේ. හරිනේ. නෑ. Alteration of the active site in the substrate නේ bind වෙන්න බැරි ආයේ. හරිනේ. ඒක හරි. Okay. Increase the rate of the reaction by enzymes. හරි. Reduce the activation energy. ඒකත් හරිනේ. හරි. එහෙනම් ඒකේ ස්ටේට්මන්ට් එකත් හරි රීසන් එකත් හරි. හැබැයි B එකේ ස්ටේට්මන්ට් එක වැරදි රීසන් එක හරි. ඊට පස්සේ C එකේ ස්ටේට්මන්ට් එකත් හරි රීසන් එකත් හරි. එතකොට එක වෙන්න බෑ උත්තරේ. B දෙවෙනි එක බලන්න. Statement A and C and their reasons are correct. ඒක හරිනේ. එහෙනම් ඒක තමයි උත්තරය. Number 2 is the answer. 11 උත්තරය අංක 2 කියලා එන්නේ. 12 which event occurs only in the linear electron flow of light reaction of photosynthesis කියලා අහනවා ළමයි. Excitation of electrons from photosystem 1 to high energy state ඒක දෙකේම සිද්ධ වෙනවා. දැන් මතකනේ light reaction ඇවිල්ලා වර්ග දෙකයිනේ. මොනවද? linear එකයි cyclic එකයි. ඕකේ අපි ලිව්වා මතකද ටේබල් එකක් ඇඳලා ඉවලා linear එකේ වෙනස්කම් ටිකයි cyclic එකේ වෙනස්කම් ටික මම දුන්නානේ. මතකයි නේද? හරි. එතකොට excitation of electrons from PS1 දෙකේම සිද්ධ වෙනවා. splitting of water සිද්ධ වෙන්නේ PS2 එකේ විතරයි. එහෙනම් linear electron flow එකේ විතරයි. උත්තරය අංක 2 එන්නේ. Photophosphorylation කියන එක දෙකේම සිද්ධ වෙනවනේ. What is photophosphorylation? Synthesis of ATP by the solar energy, right? Striking of photons of light on the pigments දෙකේම සිද්ධ වෙනවා. Electrons will be accepted by the primary electron acceptor of photosystem 1. දෙකේම සිද්ධ වෙනවා. නේද? දෙකේම සිද්ධ වෙනවා. උත්තරය අංක 2 12 උත්තරය අංක 2 13 in cellular respiration maximum number of ඔන්න net ATP produced in වැඩිපුරම ගාණක් හැදෙන්නේ මොකේද? ග්ලයිකොලිසිස් එකේ කීයක් හැදෙනවද? ATP 4යි. net හදන්නේ 4යි. net එක sorry. ග්ලයිකොලිසිස් එකේ total කීයද? 4යි. හැබැයි net කීයද? හරි thank you හරි. ඒ කියන්නේ හැබැයි activation වලට දෙකක් පාවිච්චි වෙනවා. එහෙනම් net එක කීයද? net කියන්නේ අවසානට 4 - 2 is 2 ATP. හරි. පයිරුවෙට් ඔක්සිඩේෂන් එකෙන් හැදෙනවද? හැදෙන්නේ නැහැ. ඒක NADH විතරයි හැදෙන්නේ. NADH දෙකක් හැදෙනවා. ලැක්ටික් ඇසිඩ් ෆර්මන්ටේෂන් වලදී දෙකයි ATP දෙකයි. ලියා ගන්න අමතකයි නා. සිට්‍රික් ඇසිඩ් සයිකල් එක කීයද? ATP දෙකයි. ATP විදිහට හැදෙන දෙන්නයි. හැබැයි NADH 6ක් හැදෙනවා, FADH2 දෙකක් හැදෙනවා. කාබන් ඩයොක්සයිඩ් 4යි. එක ග්ලූකෝස් එකක්. එහෙම තමයි මතක තියාගන්න. හරි? රයිට්. අර භාගය කරලා මතක තියාගන්න පයිරුවෙට් එහෙම වුණොත් පැටලෙනවා. තනි එකට ලියන්න ගැටලුවක් නැහැ. ඒ කියන්නේ ඔව් මාකින් එකේ දෙකම දෙනවා. ගැටලුවක් නැහැ. තේරුණාද? මාකින් එකේදී එක ග්ලූකෝස් එකක් ලියන්නත් පුළුවන්. එහෙම නැත්නම් පයිරුවෙට් එකක් ලියන්නත් පුළුවන්. ගැටලුවක් නැහැ. ඊට පස්සේ අවසාන එක ඉලෙක්ට්‍රෝන ට්‍රාන්ස්පෝර්ට් චේන් කියලා ඒකේ තමයි හැදෙන්නේ කීයක් හැදෙනවද?
28ක් හැදෙනවා. 28ක් හැදෙනවා ඉලෙක්ට්‍රෝන ට්‍රාන්ස්පෝර්ට් චේන් එකෙන් ටෝටල්. එහෙනම් උත්තරේ අංක 13 උත්තරේ අංක 3 කියලා තමයි එන්නේ. 14 select the correct statement about electron transport chain occurs in the mitochondrial matrix ಲು හරිද? වැරදි. inner membrane of the mitochondria. inner membrane of the mitochondria. matrix එකේ මොකද්ද වෙන්නේ? citric acid cycle. එමය. හරිද? මොකෝ? ඈ? මොකද හදලා තියෙන්නේ? citric acid cycle. The final electron acceptor is an organic compound. වැරදි. electron transport chain එකේ final electron acceptor එක කවුද? molecular oxygen. හැබැයි lactic acid fermentation එකේයි ethyl alcohol fermentation එකේ කවුද electron final acceptor? organic molecule ලා. lactic acid වල pyruvate, ethyl alcohol වල acetaldehyde. නියමයි. ethyl alcohol වල acetaldehyde. හරි. හොඳට මතක තියාගන්න. electron transport chain එකේ final electron acceptor එක molecule oxygen. Therefore it is an inorganic compound, not an organic compound. anaerobic respiration වල final electron acceptor එක තමයි organic compound එකක් වෙන්නේ. දෙවෙනි එක විදිහට අහන්න පුළුවන් ප්‍රශ්නේ. Oxidative phosphorylation produces 28 ATP for one glucose molecule. හරිනේ? හරි. 14 අංක 3. Liver cells and heart cells produce 2 ATP to transport NADH to mitochondrial matrix. නෑ. එයාලා පාවිච්චි කරන්නේ නැහැ. එයාලා ඇරෙන්න ඉතුරු ඒ උන් ඔක්කොම පාවිච්චි කරනවා because these are called active cells. මේ පාර ඇවිල්ලා තිබ්බ නේද? මොකක් හරි ඉස්කෝලේ පේපර් එක මං හිතන්නේ ඇවිල්ලා තිබ්බා liver cell එකේ නැත්නම් heart cell එකේ ලියන්න කියලා cell respiration. කී පාරක් ලියලා ඇද්දනේ? මම කිව්වනේ අනිවාර්යෙන් එනවා කියලා. හරිද? දැන් ආයේ දැන් මේ ටිකේ දැන් අපිට තියෙන්නේ අර එසේ ටිකේ නැවත නැවත ඒ ටිකම යන්නම වේග වෙනවා. මොකද අර හැමදාම අහන ටිකක් තියෙනවනේ. හැබැයි දැන් ප්ලාන් පාඩමෙන් පස්සේ එච්චරයි වැඩි වෙන්නේ. ඕ ඊගේ වෙනසක් නෑ. ලියන්න තියෙන අර ඕන්නම් අරගෙත් එකම ලියන්න පුළුවන්. ඒක ඇහුවත් නැත්ත් එක ලියන්න පුළුවන්. තේරුණාද? හරි. නෑ. They need energy. Okay. They need energy. Coenzymes are reduced to oxidize. ගලවලා දෙනවනේ. ඔව්. electrons දෙනවා. එතකොට උත්තරේ අංක දැන් ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන ට්‍රාන්ස්පෝර්ට් චේන් එකේදී මෙහෙමනේ වෙන්නේ. ඒ කියන්නේ NADH නේ තියෙන්නේ. NADH වලින් අර ප්‍රෝටෝන්ස් ටික ඉලෙක්ට්‍රෝන්ස් ටික මෙන්න මෙහෙම කරනවා. NAD+ H+ and ඉලෙක්ට්‍රෝන්ස් හදනවා. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන්ස් රිලීස් කරලා තියෙන්නේ. FADH2 වලින් කරන්නේ FADH H+ and ඉලෙක්ට්‍රෝන්ස් හදනවා. දැන් එතකොට ඉලෙක්ට්‍රෝන්ස් ටික රිලීස් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මෙයාම ඔක්සිඩයිස් වෙනවා. තේරුණා? ඒකයි ඔය තියෙන්නේ. අංක 15. හරි. එහෙනම් 14ත් හරි 15. මේකේ මොනවා හරි පොතේ නැති එකක් තිබ්බද? පොතේ නැති එකක් තිබ්බද? අවුරුද්දක්? නෑනේ. ෂේප් නේ. අර ගිය සතියේ තිබ්බා වගේ එකක්. නෑ නේද? එහෙනම් ගැටලුවක් නෑනේ. හරි. Which is correct regarding diversification of eukaryotes? මිලියන 700කට කලින් මොකද්ද වෙන්නේ? colonization of land by fungi plants and animalsද? නෑ sponges. හරි. 670 වකින් ආත්‍රපොඩ්ස් ඒක හරි. එහෙනම් උත්තරේනේ අංක 2. පහළ උත්තරේ අංක 2. පළවෙනි එකට උත්තර අර 700ක දුන්නේ ස්පොන්ජස් වල 500කින් තමයි කොලොනයිසේෂන් එක. ඒක මං කියවනේ හොඳට මතක තියාගන්න කියලා. කොලොනයිසේෂන් එක 500. හරි ලේසි මතක තියාගන්න. 365කින් ලෝබ් ෆින් ෆිෂ් ලගෙන් ටෙට්‍රාපෝඩ්ස් වල එනවනේ. අර ඇවිදන් එනවා මං කිය මාළුවෙක් ඇවිදන් ආවා කියලා. හරි. 1,95,000කින් මොකද වෙන්නේ? Origin of the human lineage. Human species. Sorry. Human species. 6 to 7 million years ago. Divergence of the human species from primates. අපි ආවේ මෙයාලගෙන්නේ රිලව් ඔරංගුටන් චිම්පන්සි ඔය ඔක්කොරම කියන ප්‍රයිමේට් කියලා. එතකොට උන්ගේ සෙට් එකෙන් මිනිස්සු මොකද උනේ? තනි මිනිස්සු කියලා සෙට් එකක් වෙනම හැදුනා. That is called divergence that occurred 6 to 7 million years ago. හරිද? 6 to 7 million years ago. හරිද? 1,95,000කින් තමයි human homo sapien කියන එක හැදුනේ. මොකද ඊට කලින් හිටපු homo erectus, neanderthal, homo habilis ඒ උන් ටික. Okay? Australopithecus ඒ වගේ උන් ටික.
හරි. 16. දැන් එන්නේ ටික ටික පේපරේ අමාරු වෙනව නේද? මුල් ටික ලේසියිනේ. චුට්ට චුට්ට අමාරු වෙනවා. හොඳයි. පේපරේ භාගයක් ඉවරයි. ඩිස්කස් කරලා භාගයක් ඉවරයි. විනාඩි දෙකක් දෙන්නම් අඩුපාඩු තියෙනවා නම් හදාගන්න පුළුවන්.